සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් බලමු අද තියෙන පැළ මොනවද කියලා. මල් ආසන්න පැළ දෙකක් තියෙනවා. එක පැළයක මල් පොහොට්ටුවක් ඇවිත් තියෙනවා. අනිත් දෙක අඟල් 6ක් විතර උස පැළ තමයි අනිත් දෙක තියෙන්නේ. ඉතින් බලමු මොනවද තියෙන පැළ කියලා. මේ තියෙන්නේ වයිට් චැම්පියන් පැළයක්. මල් ආසන්නව තමයි ඒ ගහ තියෙන්නේ. මේ තියෙන්නේ ස්වීට් ඩ්‍රීම් පැළයක්. ඒකේ පොහොට්ටුවකුත් ඇවිත් තියෙනවා, කට්මුළුත් දාලා තියෙනවා. ඔයාලට ඒකත් කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මැක්සිමන් පැළයක්. මල් ආසන්න ලොකු පැළයක් තමයි ඒකත්. මේ තියෙන්නේ පර්ල් ඔරෙන්ජ් පැළයක්. තැඹිලි පාටින් මල් හැදෙන හරිම ලස්සන පැළයක් තමයි එයා. මේ තියෙන්නේ ලෙගන්සා පැළයක්. ඒකත් අඟල් 6ක් විතර උසයි. හරිම ලස්සන මලක් තමයි එයාගෙත් හැදෙන්නේ. ඉතින් මෙතන තියෙනවා පැළ පහක්. මේ පැළ පහ මං ඔයාලට රුපියල් 2000කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 54 1 1 3 8. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්.